ඉබෝවන් තිරුවන් සරණයි හැම දිනාටම සූදානම් වෙන්නේ විල්වල ඉස්කෝලේ හාමුදුරුවෝ YouTube channel එක මගින් ක්‍රියාත්මක කරනු ලබන දහම් පාසල් අවසාන විභාගයේ ඉලක්ක කරගත් පෙළපොත කියවීම පාඩම් මාලාවේ බුද්ධ ධර්මය හා පාලි භාෂා පරිචය පෙළපොතෙහි හතරවන පරිච්ඡේදය කර්මය හා පුනර්භවය පිළිබඳ අවධානය යොමු කරන්නට ව්‍යවහාරික සමාජයේ කර්මය නමින් අදහස් කෙරෙනුයේ පුද්ගලයා විසින් කරනු ලබන දෙයයි. බෞද්ධ සාහිත්‍යයේද ඒ අදහස් තාහුරු කෙරෙන තැන් සුත්ත නිපාතයේ වාසෙට්ට සූත්‍රය ආදීෙහිදී දක්නට ඇත. ಜಾති ප්‍රශ්නය පිළිබඳ සාකච්ඡා කෙරෙන තැන්වලදී පුද්ගලයා විසින් කරනු ලබන කාර්යයන්ට කර්මයන්ට අනුරූපව නම් ගොත් භාවිතා කෙරෙන ආකාරය ඒට නිදසුන් කොට දක්වයි. කස්සක, සිප්පික, වාණිජ ආදී නම්වල මෙන්ම බ්‍රාහ්මණ, වසල ආදීෙහිද ප්‍රභවය ඒ පුද්ගලයාගේ උත්පත්තිය හෝ වර්ණය අනුව ඔහු කරන කියන දේ අනුව බව එයින් පෙන්වා දී ඇත. මනුෂ්‍යයාගේ චිත්තසංතානය ඇසුරු කොටගෙන පවත්නා කර්මය හඳුන්වා දීම වෙනත් අංශයකි. බුදු සමයේ දාර්ශනික පක්ෂයට නැඹුරු වූ එකී කර්ම සංකල්පය වඩාත් ගැඹුරු දහමක් නිරූපණය කරනුයේ ඒ අනුවය. බුදුදහම කර්මය යනුවෙන් අදහස් කරන්නේ චේතනා චෛතසිකයයි. කායික, වාචසික හා මානසික සියලු කාර්යයන්හිදී චේතනාව මුල්වූ පමණට ඒවා වගකීම් සහිත කාර්යයන් බවට පත්වේ. නැතහොත් ඒවා ප්‍රතිඵල රහිත හිස් කාර්යයෝය. චේතනාහං වික්කවේ කම්මං වදාමි චේතයित्वा කම්මං කරෝති කායේන වාචාය මනසා යනු ඒ අදහස ගෙන දෙන දේශනා පාළි පාඨයයි. චේතනාව ක්‍රියාත්මක වීමේදී හොඳ නරක වශයෙන් හෝ කුසල අකුසල වශයෙන් හෝ යන දෙපැත්තෙන් එක් පැත්තකට අයත් විය හැකිය. යම් කිසිවක් කිරීමට හෝ කීමට හෝ සිතීමට මුල්වන සිතවිල්ල තමාගේ යහපත පිණිස හේතු වෙයි. නම් එසේම අනුන්ගේ යහපත පිණිසත් හේතු වේ නම් එය හොඳ ක්‍රියාවකි. කුසල කර්මයකි. එයට පටහැනි වනුයේ නරක ක්‍රියාවයි. හෙවත් අකුසල කර්මයයි. පුද්ගලයා හා සමාජයේ කේන්ද්‍ර කොටගෙන හොඳ නරක තීරණය කරගනු ලැබේ. දෛනික ජීවිතයේදී අසංචේතනිකව සිදුවන කායික, වාචසික හා මානසික ක්‍රියා අපමණය. වගකීම පිළිබඳව සඳහන් කිරීමේදී එබඳු ක්‍රියා කුසල අකුසල දෙකින් එකකට හෝ අයත් නොකිරීම කර්මයේ චේතනා සහිත බව අවධාරණය කිරීමේ ප්‍රධාන අරමුණ වේ. තෙල්මල් පහන් රැගෙන විහාරයට යන සදහවතාගේ පයට පෑගී මිය යන සතුන්ගේ ප්‍රමාණය ඇතැම් විට ඉතා විශාල විය හැකිය. එහෙත් ඒ පුද්ගලයාගේ අධ්‍යාශය සතුන් විනාශ කිරීම නොවේ, කුසල කර්මයක් සඳහා යාමකි. ඒහින් එතනදී අකුසල කර්මයක් සිදුවිය හැකි නොවේ. වෛද්‍යවරයා සැත්කමක් කරද්දී රෝගියා මිය යයි. සැත්කම කරන ලද්දේ රෝගියා මරා දැමීමේ අදහසින් නම් එහිදී ප්‍රාණඝාත අකුසලයේ සිදුවිය හැකිය. එහෙත් රෝගියා ජීවත් කරවීමේ අභිප්‍රාය මුල් වී නම් එතන අකුසලයකට ඉඩක් නැත. ජෛන ආදී වෙනත් සමයාන්තරයන්ට වඩා බුදු සමයෙහි දී මනසට ප්‍රධාන ස්ථානයක් හිමි කරදී චේතනා චෛතසිකය අවධාරණය කරනුයේ මේ පසුතලයේ යටතේය. සචේතනිකව කයින් වචනයෙන් හා මනසින් කෙරෙන දේ කාය කම්ම, වචී කම්ම, මනෝ කම්ම යන නම් වලින් හැඳින්වේ. චේතනාව කය වචනය සිත යන දොරටු තුනෙන් නික්ම කෙරෙන අකුසල 10ක් බුදුදහමේ දැක්වේ. සතුන් මැරීම, සොරකම් කිරීම, වැරදි මගින් කම්සප විඳීම යන තුන අකුසල කාය කම්ම නමි. බොරු කීම, කේලම් කීම, රළු වචන කීම හා හිස් වචන කීම අකුසල වචී කම්මයෝ වෙති. අකුසල මනෝ කම්ම නම් දැඩි ලෝභය, ව්‍යාපාදය හා මිසදුටු බව යන තුනයි. මේ ත්‍රිවිධ අකුසල් වලින් වැළකීම හා ඉන් ඉවත්ව ක්‍රියා කිරීම කුසල කම්ම ලෙස ගැනේ. අකුසල චේතනාවකින් මේ මොහොතේ දූෂ්‍ය වන හෝ කුසල චේතනාවකින් පිරිසුදු වන සිත තවත් සිත් පරම්පරාවකට මුල් වීම ස්වභාවිකය. පුද්ගලයෙකු කෝප වූ කල්හි ඔහුගේ මුහුණේ දරුණු ස්වභාවය කොපමණ වේලාවක් පවතීදැයි අපිට සාමාන්‍යයෙන් දැකගත හැකිය. ඇසිපිය හෙළන මොහොතකදී දහස් ගණනක් සිත් ඇති වී නැති වී යාම බෞද්ධ මනෝවිද්‍යාත්මක සිද්ධාන්තයකි. එක් සිතක් නැතිව යනුවේ ඊළඟ සිතට පසුබිම සකස් කර දීමෙනි. ඒ අනුසාරයෙන් නිහත කී පුද්ගලයාගේ මනසෙහි දෝෂ සහගත සිත් සුළු කාලයක් තුලදී ඇතැම් විට කෝටි ගණනක් ඇති වී නැති වී ගොස් තිබෙන බව පහසුවෙන් වටහා ගත හැකිය. ද්වේෂය හෙවත් පටිඝයද සෙසු කුසල් හෝ අකුසල් සිත් මෙන් පුද්ගල මනසින් ඉවත්ව යනුවේ එය ක්‍රියාත්මක වූ ප්‍රමාණය අනුව එහි උණුසුම යටිසිතේ තැන්පත් කරමිනි. අවශ්‍ය ප්‍රත්‍යයන් ලැබුණු මොහොතකදී ඒ නැවත ප්‍රකටව පෙනේ. නින්දේදී හෝ ප්‍රකෘති සිහියෙන් තොර වූ විටකදී හෝ
යටිසිතේ තැන්පත් වූ සිතවිලි පිබිදී එන්නේද ඒ ආකාරයෙනි. ඇති වෙමින් පවතිමින් නැසෙමින් උපාද තිති භංග නැවතද ඇතිවන සිතත් සමග කර්මයේ චේතනා මෙසේ ප්‍රවාහයක්සේ ගමන් කරයි. අවිද්‍යාව නිසා කුසල කුසල සංස්කාරයන් එක්රැස් කරගනු ලබන අතර එය විඥානයේ පහළවීමට හේතුව වෙයි. විඥානයේ සමග කර්ම ශක්තියද එසේම ප්‍රවාහී ස්වરૂපයෙන් ගමන් කරයි. පුද්ගලයා සමග කර්ම ශක්තියද හෙවණැල්ලක් මෙන් ගමන් කරන බව බුදු සමයේ සඳහන් කරනුයේ ඒ හේනි. බීජයට අනුරූපව අස්වැන්න ලැබීමේ සිද්ධාන්තයේ ඇසුරින් කර්මය හේතුවට අනුව විපාක ඵලය ලැබෙන ආකාරය ಭಾರತೀಯ ආගම් හා දර්ශන විසින් පිළිගෙන ඇත. විපාකයේ කුසල් අකුසල් යන දෙකින් එකකි. කර්ම විපාකයේ පුද්ගලයා කෙරේ බලපැවැත්වීම ඇතැම් විට ඒ හේතුවට සම්බන්ධ වූ ආත්ම භාවය තුළම එකී පංච ස්කන්ධයේ පවතිද්දීම දිත්තේවා ධම්මේ සිදුවිය හැකිය. එසේ නැතහොත් ඊට ආසන්න වූම ආත්ම භාවයේදී උපපජ්ජේව විය හැකිය. එසේත් නැතිනම් සංසාරික ජීවිතයේ කවර හෝ අවස්ථාවකදී අපරේවා පරියායේ එකේ කුසල කුසල කර්ම විපාකයට මුහුණ දීමට සිදුවනු ඇත. සියලු කෙලෙසුන් නැසූ බුදුපසේ බුදු මහරහත් උතුමන්ට පවා කෙලෙසුන් පසුබිම් කොටගෙන උපන් රූපාදී පංචස්කන්ධයන් පවත්නා තාක්කල් කර්මයේ සුඛ හෝ දුක්ඛදායක විපාකෙන් මිදීමක් නොමැති බව විවිධ කතාවස්තු මාර්ගයෙන් බෞද්ධ සාහිත්‍යයේ විවරණය කොට තිබේ. අනුපාදිශේෂ නිර්වාණය ලබන තෙක් කර්ම ශක්තියේ ක්‍රියාත්මක වීම නොනවතින බව එයින් ස්ಫುಟ කෙරේ. චුති ප්‍රතිසන්දි දෙකෙහිදී මෙන්ම ජීවිතයේ අනෙකුත් අවස්ථාවන්හිදීද කර්මයේ පුද්ගලයා කෙරෙහි බලපාන ආකාරයේ සීමාවක් දැක්විය නොහැකිය. එහෙත් පංච නියාම ධර්ම අතුරින් උතු බීජ ධම්ම හා චිත්ත යන නියාම ධර්ම අනුව සිදුවන සිද්ධීන් කර්ම නියාමයේ වශයෙන් ගැනීම ධර්ම විරෝධී වෙයි. නිදසුන් මගින් මේ පැහැදිලි කරගත යුතුය. ස්වභාව ධර්මය නිසා පුද්ගලයාට විවිධ ව්‍යසනයන්ට මුහුණ දීමට සිදුවිය හැකිය. එනම් අවැසි සුළං ආදිය ඒ ඍතුවලට අනුව වායු පීඩනයන්ට අනුරූපව පුද්ගලයා කෙරෙහි බලපායි. ග්‍රීස්ම කාලයට ජලය හිඟ වෙයි. තද සුළඟින් දුර්වල ගසක් ඉදිරී වැටෙයි. සිටුවන ලද බීජයක් පුස්සක් වූ හේයින් දලු ලියලීමක් සිදුවිය නොහැකිය. මේවා අනුව සියල්ල පූර්ව කර්මයෙන් සිදුවේය. සබ්බම් පුබ්බේකත හේතු යන්න මිත්‍යා ඉගැන්වීමක් බව පිළිගත යුතුය. එහෙත් කර්ම ශක්තිය පුද්ගලයා කෙරෙහි බලපානා ප්‍රමාණය බුදු ඇසකින් වෙනා පොදු ඇසකින් දැකිය නොහැකි හේයින් කර්ම විෂය අචින්ත්‍ය ලෙස බුදුදහමේ දක්වා ඇත. කර්ම රැස් කිරීම නිසා එහි විපාක ඇතිවේ. විපාක කර්ම නිසා හටගනී. පුනර්භවය ඇතිවන්නේ එහිනි. ලෝකය පවත්නේ මේ ආකාරයෙනි. මිනිසෙකුගේ පහළවීම සඳහා කරුණු තුනක් සම්පූර්ණ විය යුතු බව බුද්ධ ධර්මයේ සඳහන් වෙයි. එනම් මවගේ ඍතු වීම සිදු විය යුතුය. මව්පියන්ගේ සහවාසය සිදු විය යුතුය. කර්ම ශක්තිය සහිත විඥාණය ළඟා වී තිබිය යුතුය. මව් කුස කලල රූපයක් ඇතිවීම සඳහා අවශ්‍ය ද්‍රව්‍යමය සාධක මව්පිය දෙදෙනාගෙන් ලැබිය යුතුය. එහෙත් විඥානයක් මව් කුසට බැස නොගත්තේ නම් එකී සාධනයන් විනාශ වී යයි. සත්ව ජීවිතයක පේශී අවස්ථාව ඇති වී වැඩිම සඳහා මේ කරුණු සම්පූර්ණ විය යුතුය. ගන්ධබ්බ නාමයෙන් හැඳින්වෙන කර්ම වේගයේ සහිත විඥාන සන්තතිය ඉහත ආත්ම භාවයේදී රැස් කර ගන්නා ලද කුසල කුසලයන්ගේ විපාක වශයෙන් ලැබෙන්නකි. මරණාසන්න අවස්ථාවේදී රූපස්කන්ධයේ හැරපියා යන චිත්තචෛතසික බලවේගය කර්ම ශක්තිය අනුව යෝග්‍ය වූ අභිනව මව් කුසක් ග්‍රහණය උපාදානය කෙරේ. තණ්හාව නිසා ඇතිවන මේ ග්‍රහණය හේවත් අල්වා ගැනීම හේතු කොටගෙන භවය ඇතිවේ. එනම් කුසල කුසල ශක්තිය නම් වූ කර්ම භවය හා හට ගැනීම වැඩිම ආදී වූ උත්පත්ති භවය නමින් හැඳින්වෙන සංස්කාරයන්ගේ පහළවීමයි. පුනර්භවය අවබෝධ කර ගැනීමේලා සිත ඇතිවීම පිළිබඳ බෞද්ධ විවරණයේ මහෝපකාරී වේ. සත්ව පුද්ගල නමින් ගැනෙන්නේ චිත්ත චෛතසික හා රූප කලාප පරම්පරාවකි. නාම රූප සන්තතියකි. මේවා එකක් අනෙක ඇසුරු කොටගෙන පවත්නා සාපේක්ෂ ධර්ම වන අතර එකකින් තොරව අනෙකෙහි පැවැත්මක් දැක්විය නොහැකිය. සිත පිළිබඳව සලකා බැලීමේදී එය මොහොතින් මොහොත වෙනස් වෙමින් ගලා යන ආකාරය හා එක් එක් අවස්ථාවන්ද පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම අවශ්‍යය. එක් සිතක් ඉපදීම පැවැත්ම හා බිඳීම යන අවස්ථා තුනකින් යුක්තය. බිඳී යන්නේ තවත් සිතක් උපත හා සම්බන්ධ වීමෙනි. ඒහෙන් නිකුත්ව ගිය සිත හා දැන් පවත්නා සිත අතර හිස් බවක් හෝ සම්පූර්ණ වෙනසක් හෝ නැත.
චිත්ත පරම්පරාව සන්තතිය ආදී නම් යෙදෙන්නේ ඒ නිසාය. රූපයද එබඳුය. සිත පමණ වේගයකින් රූපය ගමන් නොකරන අතර එහි පැවැත්ම ආයුෂය චිත්තක්ෂණ 17ක කාලයක් වශයෙන් අභිධර්මයේ දැක්වෙයි. එයින් පසුව වෙනත් රූපයකට ඉඩ සලසා බිඳී යයි. සාමාන්‍ය ඇසකට ගෝචර නොවුවද ප්‍රතිසන්දියේ සිට චුතිය දක්වාත් නාම රූප ධර්මයන්ගේ පැවැත්ම මේ අයුරින් සිදුවේ. චුතිය යනුවෙන් අදහස් කෙරෙනුයේ සිතවිලි චෛතසික හා සමග එක් වූ සිත එතෙක් ඇසුරු කොටගත් රූප කලාපයෙන් නිවත් වීමයි. ඒ මොහොතේම සිත විඥානය වෙනත් රූප සන්තතියකට සම්බන්ධ වීම පටිසන්ධි නාමයෙන් හැඳින්වේ. රූප ධර්ම බිඳී යද්දී ඒට ජීවය ලබා දුන් නාම ධර්මයන් වෙනත් රූපයන් කරා සංක්‍රමණය වන ආකාරය මෙයින් දැක්වේ. නාම රූපයන්ගේ ක්ෂණ බංගුහුරත්වතාවත් සන්තති ස්වરૂපයත් පූර්ණ වශයෙන් අවබෝධ වෙනුයේ ප්‍රතිත්‍ය සමුප්පාදයේ ප්‍රත්‍යක්ෂ කරගත් රහතන් වහන්සේට පමණකි. ව්‍යවහාරික ලෝකය තුල සත්වයාගේ සාංශාරික ජීවිතය පැහැදිලි කරමින් මරණය හා නැවත ඉපදීම අතර සම්බන්ධය කැඹදුදැයි යන ප්‍රශ්නයට මෙසේ උපදින්නේ මෙලොව සිටි අය නොවේ. වෙනත් කෙනෙක්ද නොවේ. නච සෝ නච අඤ්ඤෝ යන්න නාගසේන හිමියන් ඉදිරිපත් කරන පිළිතුරයි. කර්මය හා පුනර්භවයේ යථාර්ථ වශයෙන් විවරණය කිරීම සඳහා බුද්ධ ධර්මයේ උපයෝගී කොටගෙන ඇත්තේ ප්‍රතිත්‍ය සමුප්පාද න්‍යායයි. කර්ම රැස් කරන්නේ අවිද්‍යාව හේවත් නොදැනීම නිසාය. අවිජ්ජා සංකාර තණ්හා උපාදාන භව යන මේ සියල්ලක් හේතු කොටගෙන විඥාන නාම රූප ආදී ඵලයන් ජනිත කෙරේ. මෙසේ කවර ආකාරයකින් හෝ හේතුඵල වශයෙන් දුක් ඇති කරවමින් සත්වයාගේ සසර ගමන සිදුවේ. අවිජ්ජා තණ්හා ආදී පසුබිම් කොටගත් චෛතසිකයන් විතක නැවත ඇති නොවනසේ මුලිනුපුටා දැමිය හැකි වූ විතක නැවත භවයක් ලබා ගැනීමේ අවශ්‍යතාවක් නැත. නහි ජාතු ගබ්බසයම් පුනරේති. පුනර්භවය ඇති කරන සාධකයන් යථාභූත ඥාන දර්ශනයෙන් හඳුනාගත් කල්හි ඊළඟ භවයක් පිළිබඳ අපේක්ෂා රහිතව උපාදානයෙන් තොරව සිතෙහි නිරෝධය ඇති වෙයි. පුනර්භවයේ රහිතව නාම රූප ධර්මයන්ගේ එම නැවැත්ම නිවි ගිය පහන් දැල්ලක් මෙන් අනිර්වචනීය ස්වභාවයකට පත්වෙයි. හොඳයි, එහෙමනම් ඊළඟ පාඩමෙන් මුණ ගැහෙන තෙක් හැම දිනාටම ආයුබෝවන්, තෙරුවන් සරණයි.